අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් ඔබ බොහොම සනීපයෙන් සුවයෙන් ඉන්නවා කියලා අපි විශ්වාස කරනවා. දැන් විභාගයට තියෙන්නේ කෙටි කාලයක්. අපි මාස 3-4ක වගේ කාලයක්. මේ කාලය කියන දේ ඉක්මනින්ම ගත වෙලා යනවා නම් කියමල්ලි. ඒ නිසා මේ ලැබෙන කාලය තුළ උපරිම කැපවීමෙන් ඔබේ අධ්‍යාපන කටයුතු වල නියැලෙන්න උත්සාහ කරන්න කියලා අපි ඔබට මතක් කරනවා. ආරම්භයේම පුංචි දෙයක් මතක් කරන්න හිතුණා අද ජනවාරි 23. ජීවිතේ අපිට විවිධ දවස් මුණ ගැහෙනවා. සමහර වෙලාවට අතීතයේ දිහා හැරිලා බලුවම මේ දවස් අපිට සුවිශේෂී දවස් බවට පත් වෙනවා. මේ ලෝකයේ පළමු වරට එක්සත් ඇමරිකානු එක්සත් ජනපදයේදී රාජ්‍ය ලේකම් ධුරයේ බවට කාන්තාවක් තේරීපත් වෙන්නේ අද වගේ දවසක. ඇය මේ මැඩ්ලින් ඔල්බ්‍රයිට් නැමැති කාන්තාව. ඇය මේ නිරන්තරයෙන්ම ලෝකයේ පිළිබඳව සහ ලෝකේ ජීවත් වෙන මිනිස්සු පිළිබඳව හරි ලස්සන කියමන් ඉදිරිපත් කරපු කෙනෙක්. ඇය වරක් කියනවා මේ ජීවිතේ කටුකයි. හැබැයි හැම විටම අපි ඒ කටුක බව අත්විඳීමට අවශ්‍ය නැහැ කියලා. අපේ ජීවිත කාලය තුලත් නංගිමල්ලි අපිට විවිධ අත්දැකීම් වලට මුහුණ දෙන්න සිදු වෙනවා. සෑම විටම ඒ අත්දැකීම් බොහොම සොඳුරු අත්දැකීම් බවට පත් වෙන්නේ නැහැ. කටුක අත්දැකීම් වලට මුහුණ දෙන්න සිදු වෙනවා. හැබැයි ඒ කටුක අත්දැකීම් බොහොම සොඳුරු අත්දැකීම් විදියට ජීවිතයට බාර ගන්න ඔබට හැකියාව තිබිය යුතුයි. ඒ හැකියාව ගොඩනගා ගන්න. ඒ හැකියාව ගොඩනගා ගැනීමේදී අධ්‍යාපනය තමයි ඔබට තියෙන හොඳම අවිය සහ රැකවරණය බවට පත් වෙන්නේ. ඒ නිසා අධ්‍යාපනය වෙනුවෙන් යොදන කාලය සුඳුරු කාලයක් බවට හිතමි ඒ පිළිබඳව කටයුතු කරන්න නිරන්තරයෙන් උත්සාහ කරන්න ඒ වෙනුවෙන් කැප වෙන්න. ඉතින් ඒ පුංචි මතක් කිරීමත් ඔබේ ජීවිතේට එක් කරන ගමන් අපි අදත් බොහොම ආදරෙන් ආරම්භ කරමු මේ ඔබේ ජාතික පාසල. හරි. ඔබ දන්නවා සතියේ දින 5ම හවස 4:05 අපි වෙන් කරන්නේ ජාතික රූපවාහිනිය ජාතික පාසල වෙනුවෙන්. මෙවර අපස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන ඔබ වෙනුවෙන්. ඉතින් නංගි මල්ලි ඔබ දන්නවා අඟහරුවාදා දවස් අපි වෙන් කරන්නේ මොනවටද? ඔව් ඉංග්‍රීසි විෂය සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න. අදත් අපි ඔබට වටින පාඩමක් තිරණ කරන්න සූදානම්. මේ වටින පාඩම අද තිරණ කරන්න අපේ පන්ති කාමරයට සම්බන්ධ වෙනවා කොළඹ අශෝක විද්‍යාලයේ රංගන ප්‍රේමනාත් සර්. අයිබෝන් සර්. අයිබෝන් මේනක. අපි දැන් පාඩම් මාලාවක් කරගෙන ආවා. ඉදිරියටත් අපිට සැලැස්මක් තියෙනවා. අපේ 2023 වර්ෂයේ අපස උසස් පෙළ විභාගයට මුහුණ දෙන්න ඉන්න නංගිල මල්ලා වෙනුවෙන් සිදු කරන්න. අදත් අපි විශේෂ පාඩමක් තමයි කරන්න සූදානම් වෙන්නේ නේද? ඔව්. අනිවාර්යෙන්. අද වෙනක අපි ලැහැස්ති කරගෙන ඉන්නවා අපි දරුවන්ට කතා කරන්න an important grammar area in the language. I wouldn't call it grammar. අපි grammar කියන තුමු an important area of English language. Let's see what it is. Useful collocations. Useful collocations. We'll see what collocations are later on. First of all, I'd like to remind our children that if you know what collocations are and if you can use collocations effectively in your language, you'll be able to use the language as it is something with you and automatically. And ideas will come up to you, ideas will come into you automatically and you will speak in a nice smooth flow. ඔයා collocations පාවිච්චි කරනවා ඔයාගේ language එක nice flow එකක් විදිහට යනවා. ඒ තරක් නෙවෙයි writings වලටත් අපිට මේ collocations ඉතාමත් වැදගත් වෙනවා. අපි බලමු collocations මොනවද කියලා step by step. දැන් මේ අද අපි මේ ඉගෙන ගන්න පාඩම සාමාන්‍යයෙන් අපේ ප්‍රශ්න පත්‍රයට පිළිතුරු දෙන්න විතරක්ම නෙවෙයි අපේ ඉංග්‍රීසි භාෂාව භාවිත කරනකොට දිනේදා අපිට ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි ප්‍රශ්න පත්‍රයේ බොහොම ප්‍රශ්න වලට උත්තර ලියනකොට මේ කියලා දෙන පාඩම ඇසුරෙන් අපි ඉගෙන ගන්න කරුණු කාරණා අර ලේසියෙම පිළිතුරු සපයන්න අපිට උපකාරී වෙනවා. ඒ නිසා වැදගත් පාඩමක් කරන්නේ. අපිට පසුගිය වර්ෂයේදී මේ විෂය කොටස සම්බන්ධව සාකච්ඡා කරේ නැහැ. අපි හැබැයි විශේෂ අවධානයක් යොමු කරනවා මේ වසරේදී. ඒ නිසා ඔබ මේ කියන කාරණා පිළිබඳව හොඳ අවධානයෙන් යුතුව පාඩමත් එක්ක සම්බන්ධ වෙන්න කියලා අපි ආරාධනා කරනවා. අපි පාඩම පටන් ගමු. Exactly මේනක අපි ගිය අවුරුද්දේ මේ කතා කරේ නැහැ collocation ගැන. collocation කියලා මාතෘකාවක් අරගෙන. නමුත් අපි එක එක තැන්වලදී මේ ගැන පොඩ්ඩක් ටච් කරා. නමුත් මේ වර්ෂයේ අපි හිතුවා collocations පාඩම ටිකක් කරලා ඉමු කියලා. මොකද අර අපේ ළමයි අපි හැමදාම කතා කරන ටෙස්ට් අයිටම් එකක් තමයි අර close ටෙස්ට් අයිටම් එක. අර gap filling. ලොකු පැරග්‍රාෆ් එකක් දීලා ඒකේ බ්ලැන්ක්ස් දෙනවා 14ක් 15ක් වගේ. ඊට පස්සේ ඒකට ෆිල් කරන්න වචන ටික උඩින් දීලා තියෙනවා. මෙතෙන්දී අපිට මේ knowledge එක වැදගත් වෙනවා. Let's get started with this conversation. Right.
We have Kanishka and Amaya in this conversation. Let's read the conversation with me. Kanishka says, I'm really upset about the car repairs. The mechanic ripped me off. Amaya says, oh, that's terrible. How did you find it out? Kanishka says, I compared prices with other shop afterwards and realized I paid double. Amaya says, that's not fair. Can you do something about it? I plan to go back to talk to the manager about it. Good idea. Maybe you can get some of your money back. I hope so. I don't want to let them get away with it. It's important to stand up in situations like that, Amaya says. Absolutely. I'll be more careful next time and get a second opinion before I agree to any repair. That's good. I hope it works out for you. Right. Now, I have taken some of the words out of the conversation and I have highlighted them in yellow. Then balamu. Really upset, car repairs, ripped me off, compared prices with, right? When you see these phrases, me phrases diha balanakota, you can see some words go together nicely. බොහොම ලස්සනට සමහර වචන එකට ගැලපිලා යනවා. So you can see a pattern there. පොඩි pattern එකක් දකින්න පුළුවන්. හැබැයි pattern එක හැමතරටම පොදු වෙන්නේත් නැහැ. නමුත් some words occurring together. ඒ කියන්නේ එකට යනවා. එහෙම ඒවට තමයි අපි collocations කියලා කියන්නේ. අපි එක බලමු තව ඉස්සරහට. Do something about. Go back. Talk to. Good idea. දැන් මේක දැක්කම ඔයාලා දන්නවා good idea. හරි familiar මේක. එහෙනම් adjective එකයි noun එකයි එකට යනවා. මේවා තමයි collocations. අපි ඉස්සරහට කතා කරමු. Then let them get away with it. Let එක අපි ගොඩක් වෙලාවට මේ වගේ දානවා object pronoun එක. Let me know. Let me go. Let us think. මේ let එක possessive pronoun එකක් දාලා let එක අපි pronoun එකක් දාලා object pronoun එකක් දාලා ඊට පස්සේ තමයි verb එක දාන්නේ base form එකෙන්. අතන බලන්න stand up in situations. ඊට පස්සේ be more careful. Careful එක අපි be. ඒ කියන්නේ careful කියන adjective එක. ඒකත් එක්ක be verb එක යනවා. අපි මම ඉස්සරහට බලමු. Get a second opinion. Agree to any repair. Works out for you. Right. දැන් අපි මම ආයෙත් කැමති conversation එකේ මුලට යන්න. Right. I'm really upset about the car repairs. Then first line එක ඔයාලට බොහොම පැහැදිලි. I'm really upset about the car repairs. So when you get your car repairs, sometimes you have to face this sort of situations. අපිට මේ වගේ දේවල් මුහුණ පාන සිද්ධ වෙනවා. The mechanic ripped me off. දැන් වර්තන the mechanic ripped me off කිව්වහම from the context you can get an idea. මොකද්ද මේ ripping off කියන්නේ කියලා. අපි බලමු අමාය මොකද්ද කියන්නේ? Oh, that's terrible. How did you find out? That's terrible කියන්නේ ඒක හරියටම නරකයි. එහෙනම් mechanic කරලා තියෙන හොඳ දෙයක් නෙවෙයි. Mechanic rip me off කියන්නේ මොකද ඔයාලට පැහැදිලිව තේරෙනවා mechanic cheated. එහෙනම් rip එක බලන්න මම object pronoun එක me දාලා ඊට පස්සේ off කියන preposition එකක් දාලා තියෙනවා. අපි ඉස්සරහට යමු. ඊට පස්සේ අමාය අහනවා that's terrible, how did you find out? කොහොමද සොයාගත්තේ? I compared prices with other shop afterward and realized I paid double. මම මේක අනිත් shop එක compare කරපුවාන් පස්සේ තේරුම් ගත්තා මොකද්ද? I paid double. මම දෙගුණයක් ගෙවලා තියෙනවා. Then that's not fair. ඒක සාධාරණ නෑ. Can you do something about it? මොන හරි කරන්න පුළුවන්ද? හරි ලේසි, simple. කනිෂ් කියනවා I plan to go back and talk to the manager about it. දැන් ලස්සනට talk එක speech එක යනවා නේ. හැබැයි මෙතන words range වල තියෙන ගැන අපි එකින් එක ඉස්සරහට අරන් කතා කරනවා. Then Amaya says good idea. Maybe you can get some of your money back. අපි යමු ඉස්සරහට. I hope so. I don't want to let them get away with it. I don't want to let them get away with it. Get away වල දාන්න අපි ගිය සති කතා කරා phrasal verbs. අන්න ඒ වගේ get away with it. ඒ කියන්නේ මම මේකෙන් එයාලට avoid වෙන්න දෙන්නේ නැහැ. මේක avoid කරන්න දෙන්නේ නැහැ. මේක මගහරින්න දෙන්නේ නැහැ. It's important to stand up in situations like this. මේ වගේ situations වල නැගී හිටින එක තාමත් වැදගත්. අමායා කියනවා. Absolutely, I'll be more careful next time and get a second opinion before I agree to any repair. ඊට පස්සේ නම් repairs වලට agree වෙනකොට මම ගොඩක් හිතලා බලනවා. careful වෙනවා. අමායා. That's good. I hope it works out for you. එහෙනම් මේකේ මම
words කීපයක් highlight කරා. දැන් අපි බලමු පොඩි note එකක් බලමු. මොනවද collocations කියන්නේ කියලා. Now read this. Choosing our words carefully in certain situations is more important than choosing grammatical structures. දැන් අපි දරුවෝ හොඳටම තේරෙනවා ඇත්තටම grammar වලට වඩා සමහරක් වෙලාවට වැදගත් වෙන්නේ වචන තෝරා ගැනීම. Vocabulary. If you have got good vocabulary and if you know how to use them in sentences, that comes in handy when you use the language rather than grammatical structures. Structures දන්නවට වඩා ඔයාලා ගාව vocabulary එකක් තියෙනවා නම් ඒ vocabulary එකේ වචන කොහොමද පාවිච්චි කරන්න කියලා දන්නවනම් ඒවත් එක්ක යෙදෙන අනිකුත් වචන මොනවද කියලා දන්නවනම් ඒ patterns දන්නවනම් ඔයාලා language එක බොහොම ලස්සනට හසුරව ගන්න පුළුවන්. අද අපි අවධානය යොමු කරන්නේ area එකට. Students frequently have problems with collocations for a number of reasons. මේ English වල collocations වලට ආපුවාම අපේ දරුවන්ට තියෙන ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒවට හේතු ගණනාවක් අතරින් එකක් තමයි මම මේ ලියලා දෙන්නේ. The most common being direct translations from their native tongue, native language. ගොඩක් වෙලාවට අපි අපේ native language එක එක්කෝ සිංහල එහෙම tamil වලින් අපි English වල translate කරන්න ගියාම තමයි ප්‍රශ්නේ එන්නේ. අපි සිංහල idea එකක් එහෙම නැත්නම් දෙමළෙන් හිතන idea එකක් ඒ විදිහටම as it is translate කරන්න ගිහුවාම English වලට ওই ප්‍රශ්නේ එනවා. English වල නැති preposition අපිට සිංහල වල නැති preposition English වල තියෙනවා. ඊට අමතරව word order එකේ වෙනස්කම් තියෙනවා. ඒක තමයි ගොඩක් වෙලාවට අපිට පැටලෙන. සමහර අපේ දරුවෝ the to නැති දේවල් දානවා. ඒ මොකද ඒ තමන්ගේ භාෂාවේ තියෙන දේවල්. එහෙනම් අපි English පාවිච්චි කරනකොට තමන්ගේ first language එකෙන් native language එකෙන් පොඩ්ඩක් බැහැර වෙලා භාවිතා කරනවා නම් හිතනවා නම් හොඳයි කියලා මම යෝජනා කරනවා. Right. Collocations are words that occur together with more frequency in the English language than just by random chance. Now collocations frequently එකට එදෙනවා. නිතර එකට යනවා. අපිට මේ මෙච්චර ප්‍රමාණයකට තේනවා කියලා කියන්න බෑ. සහ මේක හැම වෙලෙම මෙහෙම යනවා කියලා කියන්නත් බෑ. අපි කියන්නේ frequency ගොඩාක් සැරයක් එකට එදෙනවා. ඒවා තමයි අපි collocation කියලා pattern එකක් විදිහට ගන්න. දැන් අපි ඉගෙන ගන්නකොට මමත් මේ කොටසට තමයි මේ පුංචි කාරණාවක් එකතු කරන්නේ. දැන් සර් මුලින් අපේ ඩයලොග් එක කියනකොට සර් කිව්වා verb එකක් එක දැන් මේ noun එකක් ඇවිල්ලා තියෙන්නේ කියලා. ඊට පස්සේ adjective එකක් එක noun එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ පොඩි patterns ටිකක් තියෙනවා කියන එකනේ. patterns ටිකක් තියෙනවා. භාෂාවත් එක්ක කාලයක් යනකොට දැන් අපේ automatically මේක හැඩ ගැහුණා අපිට ඒක දැනෙන්නේ නැහැ. අද අපි ඒකට patterns වලට දාපුවම මට මේක මෙහෙම තමයි මේ යන්නේ ගැලපිලා කියලා. ඒ සමහර ලියන්න ගියපම මේ word orders වෙනස් වෙනවා. එතකොට grammar errors එනවා. අපි ඒක avoid කරගන්න තමයි අපි උදව් කරන්නේ. ඊට පස්සේ අපි question එකදී බලමු අන්තිමේදී කොහොමද මේ knowledge එක අපිට directly උදව් කරන්නේ කියලා. So I have chosen different patterns of collocations. මම කීපයක් අරන් තිනවා. First one is really easy, everybody knows. Verb plus noun. ඒක හරියනේ. Verb එකයි noun එක එකට නෑ. උදාහරණයක් තුරතම verb object. අර මතකයි subject verb object අපි කතා කරා. ඒකේ verb noun එකට නම example එකක් ගත්තා අපේ conversation එකෙන් dialogue එකෙන් compared prices. මේ verb එක තමයි compare කරා. මොනවද compare කරේ? Prices. Prices කියන්නේ noun එක. තව උදාහරණයක් ගත්තොත් we cook rice. බත් තියෙනවා. Drink coffee. නේ? coffee බොනවා. ඒ වගේ ඕන තරම් අපි noun එකයි verb එකයි noun එකයි එකට පාවිච්චි කරමු. Speak English. Speak කතා කරන English. Teach English. Watch Jathika Pasala. Watch verb එක noun එක Jathika Pasala. Listen. Right. ඒක හැමෝම දන්න එකක් verb noun pattern එක. ඒක එකට යනවා. ඊට පස්සේ number 2 මම ගත්තා adjective plus noun. මේකත් අපි හැමෝම දන්න common pattern එකක්. adjective plus noun. එහෙනම් noun එකත් එක්ක adjective ගොඩක් වෙලාවට මුලට යනවා. මේවට එක එක තියෙන නමුත් තියෙනවා attributive කියනවා, predicative කියනවා. ඒවා අපි නම් පැත්තකින් තියලා simply යමු මේ a good idea. මොකක්ද adjective එක? good. noun එක idea. මම මේ ගත්තේ conversation එකේ. then a huge profit. adjective එක huge විශාල, profit එක noun ලාභය. right. number 3 noun plus noun. ඒ වගේම noun දෙකක් යනවා. අපි උඩ තව නමක් න compound nouns කියලා. noun දෙකක් එකට එනවා. මේ බලන්න car repairs. මෙතන මම repair ගන්නේ noun එකක් විදිහට. අලුත් අඩියක් කිරීම car repairs. මේ pocket calendar. pocket calendar. අපි කියනවා IT lab. information technology කියන්නේ noun එකක්, lab කියන්නේත් noun එකක්. මේ physics lab. toothbrush. tooth කියන්නේත් noun එකක්, brush කියන්නේත් noun එකක්. noun දෙකක් එකට එනවා. මේ ඔක්කොම මේ collocations. එක එක patterns. words that occurring together එකට සිද්ධ වෙනවා. අපි තුනක් කතා කරා. අපි හතරවෙනි එකට එමු verb plus adjective plus noun.
verb එකත් එක්ක adjective එකක් ගලා ඊට පස්සේ noun එකක් කරනවා. බලන්න. verb එක get, adjective second, noun එක opinion. Get a second opinion. ඒක මම ගත්ත අපේ dialogue එකේ මම මුලින් කතා කරපු කනිෂ්කගේ අමායගේ අතර තිබ්බ conversation එක. ඊගාව learn a foreign language. verb එක learn, adjective එක foreign, noun එක language. learn a foreign language. අපි යමු පස්වෙනි එකට verb plus adverb. ඒකත් ඔයාලා ගොඩක් දන්නවා. verb එකත් එක්ක අපි adverb එක. verb එක ක්‍රියාපදයක් එක්ක ක්‍රියා විශේෂණය දානවා මේ. go back ආපහු යනවා. run fast දුවනවා verb run, adverb එක fast. කොහොමද දුවන්නේ? fast. wait බලාගෙන ඉන්නවා. eagerly නොයිවසිල්ලෙන්. නම් verb adverb මේවා එකට යනවා. හරි ලේසි මේවා ඉගෙන ගත්තාම අපිට ලියාගෙන යන වාක්‍ය. number 6 බලන්න. adverb plus verb. දැන් මෙතන verb එක කලින් ඉඳලා adverb එක දෙවනට යදනවා. ඒ වගේම adverb එක මුලට යදලා ඊට පස්සේ verb එක දෙන්නත් පුළුවන්. මේ බලන්න. half understand. භාගයක් තේරුම් ගන්න. half understand. right. number 7 adverb plus adjective. දැන් ඔයාලට adjective එකක් විස්තර කරන්න උනහම ඒ කියන්නේ නාම විශේෂණයක් තවදුරටත් විස්තර කරන්න උනහම අපි තව adjective එකක් දාන්නේ නැහැ. අපි දාන්නේ adverb එකක්. හොඳට මතක තියාගන්න. ඔයාලට adjective එකක් විස්තර කරන්න ඕන නම් අපි දාන්නේ adverb එකක්. අපි simple example එකක් ගමු. අපි ගමු beautiful. beautiful කියන්නේ adjective එකක්. දැන් මේ adjective එක තව ආඩ විස්තර කරන්න ඕන නම් අපි උනට දාන්නේ adverb එකක්. අපි common එක very beautiful. එතන very කියන්නේ adverb එකක් ඇත්තටම. very beautiful. අපි කියනවා decorated adjective එකක්. සරසන ලද. අපි කියනවා beautifully decorated. ලස්සනට සරසන ලද. අපි කියනවා පරිසර හිතකාමී. හිතකාමී නම් friendly. පරිසර හිතකාමී. එහෙනම් අපි උනට දාන්න ඕන environmental නෙවෙයි adverb එක environmentally friendly. environmentally friendly. අයි adverb එකයි adjective එකයි එකට යනවා. ඔයාලට adjective එක විස්තර කරන්න අවශ්‍ය නම්. මේ බලන්න මෙතන really upset. upset කියන adjective එක. ඒක විස්තර කරන adverb එක really. number 8 verb plus preposition plus noun. verb එකක් දාලා preposition එකක් දාලා ඊට පස්සේ noun එකක් එනවා මේ pattern එකේ. බලන්න verb එක stand up නැත්නම් stand, preposition එක up, ඊට පස්සේ noun එක situation. it's very important to stand up in situations like this කියලා අමායා කියනවා. ඊගාක බලන්න agree to any repair මේකත් මම ගත්තේ conversation එකේ. verb එක agree, preposition එක to, ඊට පස්සේ noun එක repair. agree to any repair. මම last pattern එක ගන්නවා adjective plus preposition. නාම විශේෂණයක් එක්ක preposition එකක් යදනවා. මේ බලන්න upset තමයි adjective එක. ඒකත් එක්ක මම දාන upset about. මම මේකේ patterns, මේකේ examples ගොඩක් ඉස්සරහට කතා කරනවා. දැන් අපි patterns 9ක් ඉගෙන ගත්තා. දැන් මේ 9 ටිකක් වැඩිපුර භාවිත වෙන අපිට use කරන්න පුළුවන් patterns ටිකක් නේ. වැඩිපුර යෙදෙන collocations 9ක් තමයි අපි කතා කරේ patterns ටික. අපි දැන් එකෙන් දෙකක් අරගෙන අපි all over syllabus එකට අදාළව කතා කරමු. right. so I have taken adjective plus preposition. adjective plus preposition. so I have made a simple activity for you. match the adjectives in column A with the prepositions in column B. They are not in order. අපි ඉක්මනට යමු. oh okay. let's read the adjectives in column A. interested, satisfied, afraid, excited, similar. now our students are familiar with these adjectives. එහාපැත්තේ prepositions now with, to, in, of, about. interested එක අපි නිතරම යන, interested එක නිතරම යන, මේක කියන්නේ හැම වෙලේම කියලා, නිතරම එක මම frequency කිව්වේ. what is the preposition that frequently goes with interested? interested, in. very good. satisfied, with. afraid, of. excited, about. similar to. අපි ගාය පාරක් බලමු. interested in, satisfied with, afraid of, excited about, similar to. I will give you another 30 seconds for our students to look at these patterns, look at these collocations. adjective plus preposition, right? interested in, satisfied with, afraid of, excited about, similar to. දැන් මේ pattern එක මතක තියාගන්න. right? okay. let's use these adjectives and prepositions, these collocations in sentences. Look at this. Fill in the blanks with the correct collocations. Number 1,
Madhava is very similar in appearance bland his brother. එන මම similar කියලා පාවිච්චි කරලා දෙනවා. Now you know what the preposition that goes with similar. මොකක්ද යන්නේ similar to. එහෙනම් Madhava is very similar in appearance to his brother. Madhava පෙනුමෙන් එයාගේ සහෝදරයට ගොඩාක් සමානයි. එහෙනම් similar තේරුම සමානයි. right. අපි පොඩ්ඩක් යමු. දැන් මම assume කරා අපේ ළමයි මේ තේරුම මිලවට දන්නවයි කියලා. මම ආයෙ මතාවක් මතක් කරන්නම්. interested කියන්නේ අපි ඉතාමත් උනන්දුවක් දක්වන, කැමැත්තක් දක්වන දෙයකට අපි interested කියනවා. ආසාවක් දක්වන. I'm interested in singing. මම ගයන්න ආසයි. I'm interested in watching cartoons. මම cartoons බලන්න ආසයි. I'm interested in playing guitar. Playing the guitar. මම guitar එක play කරන්න ආසයි. නේද? දැන් satisfied. ඔබ යම් කිසි දෙයකට happy නම් ඔයාට සෑහීමටපත් වෙනවා නම් අපි කියනවා satisfied. නේ? ඊට පස්සේ වැදගත්ම දේ දැන් මොනවද? adjectives නේ. මේවා ඇවිල්ලා adjectives. එහෙනම් අපි adjectives පාවිච්චි කරන්නේ be verb එකක් එක්ක am is are එක්ක. එහෙනම් I satisfied කියන්න බෑ. I am satisfied. I'm satisfied නම් ඊගාට නම් මොකද්ද? with. I'm satisfied with my results. I'm satisfied with my results. මගේ results ගැන මට සෑහීමටපත් වෙන්න පුළුවන්. අනිත් පැත්ත negative එකත් I'm not satisfied with my results. අපි future කියන්නත් පුළුවන්. You will not be satisfied with your results if you don't study well now. right. Next one, afraid. Afraid of. කැමති නැහැ බයයි. නේද? බයයි නේ අපි afraid of කියනවා. I'm afraid of going out at night. I'm afraid of high elevations. I'm afraid of heights. මම උස තැන් වලට බයයි. right? but excited about. excited කියනවා ඉතාමත් කැමති ආසයි. ඒත් අපි කියන excited. අපි excited ගොඩාක් මතක් වෙන school vacation trip වගේ දේවල්. I'm excited about the school vacation. ඊට පස්සේ similar to සමානයි. නේ? හරි. දැන් අපි number 1 කතා කරා number 2 ඉඳන් යමු. His teachers are satisfied blank her progress. Now our children know what preposition goes with satisfied. With. Yes, satisfied with. And අපි කියමු his teachers are satisfied with her progress. I am really excited my holidays. මම ඉතාමත් උනන්දුවෙන් ආසාවෙන් ඉන්නවා. මොකක් ගැනද මගේ holidays නම් excited about. I'm really excited about my holidays. My sister is afraid. Then done afraid now. Of. My sister is afraid of cockroaches. කරපොත්තොන්න බයයි. My father is interested. මගේ father තාත්තා ගොඩක් උනන්දු ආසයි වුණාටද classical music වලට. My father is interested in classical music. Right. You can see the answers like this. Madhav is very similar in appearance to his brother. Second one, his teachers are satisfied with her progress. I'm really excited about my holidays. My sister is afraid of cockroaches. My father is interested in classical music. So we took 5 adjectives and some of the collocations with those adjectives. දැන් අපි මේ කොටස ඉගෙන ගන්නකොට සර් මෙන්ෂන් කරපු එකක් තමයි adjectives එක්ක be verb එක එනවා කියන එක. අපිට ටිකක් ඒකත් ක්ලියර් කරලා දෙන්න. ඔව්. ඒකත් අපි ඉස්සරහට කතා කරමු. adjective එකත් එක්ක ඒක තමයි ටයිප් කරලා තියෙන්නේ. adjective එකත් එක්ක අපි දානවා adjective පාවිච්චි කරන be verb එකක් පාවිච්චි කරනවා වාක්‍යයක. ඊට අමතරව එහෙම නැත්නම් ඔයාලට පුළුවන් adjective එක noun එකක් එක්ක යනවනේ. උදාහරණ විදිහට ඒ තමයි be verb ගොඩක් විදිහට යනවා. අපි කියමු easy the question මොන question එකද easy question. easy question. මේ adjective එක යනවා noun එකත් එක්ක. හැබැයි අපි ඔක වාක්‍යයකට ගත්තොත් එමේ එය පහසු පාඩමකි. It is an easy question. Easy lesson. It is an easy lesson. Lazy ප්‍රශ්නයක්. It is an easy question. Right? It is යනවා මේ be කියනවා දන්නා මේකට am is are past tense was were. future නම් අපි will එක be දාන්න ඕන. ඒක අපේ දරුවෝ දන්නවා. හරි. මේක අපි කතා කරා. අපි යමු ඊගායකට. හැබැයි දැන් මේ collocations කිව්වම මං කිව්වේ frequently ඒවා භාවිතා වෙනවා කියලා. ඒකෙන් අදහස් වෙන්නේ හැම තැනම හැම විටම ඒ preposition එකම යනවා කියලා. මේ බලන්න excited එක වල to දාන්නත් පුළුවන්. excited එක that දාන්නත් පුළුවන්. This is for your knowledge. This is for your further knowledge. You can later on research on that. මේ ගැන පස්සේ වල හොයලා බලන්න. හරි. මේ වань afraid of කිව්වාගේ afraid for. දැන් මේ වාක්‍ය කිව්වොත් ඔයාලා හිතනවා මේ she was afraid for her children. මෙතන afraid for කියන්නේ ඇය ළමයින්ට බයයි කියන එක නෙමෙයි. ඇයගේ ළමයින්ට බයයි කියන එක මොකද්ද? feared that they might be hurt. ළමයින්ට අනතුරක් වෙයි, තුවාලයක් වෙයි. කෙනෙක් ගැන ඇය බයෙන් පස්සේ වෙනවා අපි කියනවා මොකද්ද? she was afraid of නෙමෙයි දාන්නේ. එතන she was afraid for her children.
මේකත් තවත් collocation එකක් මේ she was afraid for her children. එතන අදහස් වෙන්නේ නැහැ ළමයින්ට බයයි කියලා. අතන my sister is afraid of cockroaches. මගේ සහෝදරිය කැරපොත්තට බය. එතන තියෙන අකමැත්තක්. එතන බය කියන්නේ අකමැත්තක්. දැන් මෙතන තියෙන්නේ මොකද්ද? she was afraid for her children කියන්නේ ඇය තමන්ගේ දරුවෝ ගැන බියෙන් පසුනා කියන්නේ අනතුරක් වෙයි කරදරයක් වෙයි කියන අදහස. එවැනි තැන්වල අපි පාවිච්චි කරන of නෙවෙයි for. දැන් ඔයාලට පැහැදිලි වෙනවා මේ prepositions collocate වල යනකොට මේ collocation වල meaning එකෙත් පොඩි වෙනස්කම් තියෙනවා. හිඹන් afraid අපි of කිව්වා for කො දැන් afraid to පාවිච්චි කරන්න පුළුවන්. don't be afraid to say what you think මේ අපි verb එකක් තියෙනවා අපි දාන්නේ to afraid of දාන්නේ මේ verb එක afraid. don't be afraid බය වෙන්න එපා to say what you think. ඔයා හිතන දේ කියන්න බය. එතන අපි to දානවා මේ don't be afraid to say what you think. don't be afraid to start it. don't be afraid to drive this. බය වෙන්න එපා මේක drive කරන්න. don't be afraid to use this machine. මේ machine එක පාවිච්චි කරන්න බය වෙන්න එපා. ඒ වගේ තව තියෙනවා ඉස්සරහට යනවා දැන්. හරි අපි දැන් තවත් adjectives පහක්. famous, ashamed, capable, responsible, aware. Remember these are adjectives. Now let's try to match these prepositions with these adjectives. famous එක මොකක්ද දාන්නේ? famous ashamed එක famous for. ashamed of. capable of. responsible for. aware of. very good. Hari. famous for, ashamed of, capable of, responsible for, aware of. once again famous for, ashamed of, capable of, responsible for, aware of. famous අපි හැමෝම දන්නවා ප්‍රසිද්ධයි. ashamed ඔයා embarrassed if you feel embarrassed ලැජ්ජයි නම් අපි ashamed. capable ඒ කියන්නේ ඔයා you have the ability ඔයාට හැකියාව තියෙනවා ඒක කරන්න. ඔයා හැකියාවන් සහිතයි නම් යමක් කිරීමට අපි කියනවා capable. then responsible යම් කිසි දෙයක් ගැන වගකීම duty එක පැවරලා තියෙන වාර නම් අපි කියනවා responsible. aware කියන දන්නවා. I'm aware of it. මම ඒක ගැන දන්නවා. aware දැනගන්නවා. right. we'll use them in sentences. fill in the blanks with the correct collocations. number 1 Marie Curie is famous blank discovering radium. you know. he is capable blank both batting and bowling better. මෙතන famous එක මොකක්ද දාන්නේ අපි කලින් කතා කරා famous for. he is capable blank both batting and bowling better. යා bat කරන්නයි හොඳට bat කරන්නයි හොඳට bowl කරන්නයි දෙකටම capable. මොකද්ද දාන්නේ? I felt so ashamed. මේ එක්කෝ am ඉස්සා එහෙම නැත්නම් feel දාන්න පුළුවන් වාට. මේ I felt feel එකේ past tense එක felt. I felt so ashamed. මට ලොකු ලැජ්ජාවක් දැනුණා blank myself මං ගැනම for making such a fuss. එවැනි fuss එකක් එවැනි කලබලයක් ඇති කිරීම ගැන මටම ලැජ්ජාවක් ඇති වෙනවා. number 4 smokers are well aware. මේ smokers දුම්බොන අය හොඳින් දන්නවා මේ well aware. ඔයා දන්නවා aware එක මොකද දාන්නේ? මොකද දන්නේ යාලා? the dangers to their own health. එයාලගෙම සෞඛ්‍යයට තියෙන අනතුරු ගැන එයාලා දන්නවා. මොකද සිගරට් පැකට් එකේම ලේබල් එක ඇදලා තියෙනවා. the municipal council නගර සභාව is responsible. නගර සභාවට තම වාක්‍යම තියෙන්නේ ඔයා දන්නවා responsible එකත් එක මොකක්ද යන්නේ කියලා keeping the streets clean. හරි. අපි දැන් මේකේ blanks වලට මොනවද එන්නේ වචන කියන එක ඔබ ටිකක් පැට්‍රිස් කරන්න. අපි ඊට කලින් ඉක්මනට වෙලාව බලමු. Ready සිටින්න අප සමගම රුපියල් 988ක් රීලෝඩ් කර ඔබ අදම SLT Mobitel Max World එකට සෙට් වෙන්න. SLT Mobitel Home Broadband වෙතින් රාත්‍රී 12 සිට උදේ 7 දක්වා නොමිලේ ඉන්ටර්නෙට්. මානව ධර්මතා අපෝ නිර්වචනය කරයි. දැතිපරදායකත්වය මෙලිබන් යහගුණයෙන් තව තවත් ඉදිරියට හරි දේ කරන්න හරියට කරන්න
ප්‍රීමා ස්ටෙලා අපි හැමෝම කැමති. Prima Stella Set Yogurt. ජයගන්න වැඩි වෙන්න. BOC ඩෙබිට් කාඩ් එකෙන් ගෙවන්න දිනුම්. SLT මොබිටෙල් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් වෙතින් රාත්‍රී 12 සිට උදේ 7 දක්වා නොමිලේ ඉන්ටර්නෙට්. හරි ඔබට වෙලා බලන්න කියලා පොන්චි විරාමයකොත් අපි අරගත්තා. විරාමයට යන්න කලින් අපි කිව්වා දැන් ප්ලෑන්ක් වගේක් අපි ෆිල් කරන්න ඔබට ලබා දුන්නා. දැන් බලමු ඔබ හිතපු උත්තර හරිද කියලා. සර්. Right. Now Marie Curie is famous for discovering radium. Radium සොයා ගැනීම ගැන Marie Curie මැතිනිය ප්‍රසිද්ධයි. He is capable of both batting and bowling better. ඔහු බැට් කරන්නත් බෝල් කරන්නත් දෙකටම හැකියාව තියෙනවා. හොඳට හැකියාව තියෙනවා. හොඳට බැට් කරන්නත් බෝල් කරන්නත්. I felt so ashamed of myself for making such a fuss. එක අපි කතා කරා. Smokers are well aware of the dangers to their own health. එහෙනම් well aware of අපි කතා කරා හොඳින් දන්නවා. The municipal council is responsible for keeping the streets clean. එහෙනම් වීදි පිරිසිදු තබා ගැන පාරවල් පිරිසිදු තබා ගැනීම ගැන වාකීම තියෙන්නේ municipal council එකට නගර සභාවට. Right. We have another set of adjectives in this sort. Right? We'll read them first. Proud, good, ready, full, tired. So what goes with proud? Proud of, you know that. Good, at good at. Ready, to ready to. Full, full of. Tired, of tired of. Right. Vibalam? Yes. Proud of, good at, ready to, full of, tired of. Right? Study them as chunks. මේ chunk එකක් විදිහට මේ collocation පාඩම් කරන්න. Then you will be easily using this in your language, both in written and speaking. Right. දැන් මේ පාඩම අපි ඉගෙනගෙන ඉවර වෙලා අපිට ටිකක් අපේ රීඩින් බුක් එක අරගෙන කියවන්න පුළුවන් නම් මේ පැටර්න්ස් ඒ විදිහටම ඇප්ලයි වෙලා තියෙන අපිට බලා ගන්න පුළුවන්. Good idea, Menaka. You will find plenty of examples in your textbook if you read some of the text there. සමහර පාඩම් තියෙනවා කිව්වොත් එහෙම මේ examples වලට ඔයාලට ඕන තරම් හම්බ වෙනවා. Right. අපි බලමු let's use these collocations, these adjectives and prepositions in these sentences. Number 1, I am tired blank sitting here. දැන් මට මෙතන වාඩිලා මෙතන tired කියන්නේ මහන්සි කියන වඩා එපා වෙලා කියන අදහස. මහන්සි එපා වෙලා කියන දෙකම එකයි. He is very good blank. එයා ගොඩක් හොඳයි, දක්ෂයි singing වලට. මෙතන good කියන්නේ හොඳයි වගේම දක්ෂයි කියන අදහස. දැන් මම ආන්සර් එක කියන්නේ අපේ ළමයින්ට හිතන්න ටයිම් එක දෙනවා. Number 3, Amina is ready, leave. Amina ready, පිටත් යන්න. Amina පිටත් යන්න සූදානමින් ඉන්නේ. Number 4, the shelves are full blank books. Shelves කියන්නේ ඔයාලා දන්නවා රාක්ක පොත් වලින් පිරීලා. නම් full කියන adjective එක අපි පාවිච්චි කරනවා. His teachers are proud blank his achievements. ඔහුගේ achievement ගැන ඔහුගේ teachersලා ආඩම්බරයටපත් වෙනවා. සතුටටපත් වෙනවා. Right? Hope you have got the answers. Right? I'm tired of sitting here. මෙතන වාඩිලා ඉඳලා මට එපා වෙලා. He is very good at singing. Amina is ready to leave. The shelves are full of books. එනම් රාක්ක පොත් වලින් පිරීලා. His teachers are proud of his achievements. Right? When you get your results, both your teachers and parents will be really proud of you. Your teachers and parents will be really proud of your achievement, really proud of your results. Right? දැන් අපි යනවා ඔය කලින් කතා කරේ adjectives plus preposition. දැන් අපි යනවා verb plus prepositions. There are some verbs that occur with certain prepositions. සමහර verbs තියෙනවා ඒවා සමහර preposition එක්ක collocate වෙනවා. එකට යනවා. අපි ඒ collocations දැන් බලමු. Right. Again I have mixed them up. මම mix කරලා තියෙන්නේ. Verbs and prepositions are not in order. I'm going to give you a minute just to match them. Thank, congratulate, succeed, decide, depend. यहाँ पे इतना on, in, on, for, to. On two times, in, for and to. Right, we'll see. Thank, for. Congratulate, on. Succeed, in. Decide, to. Depend, on.
Very good. එහෙනම් අපි බලමු. Thank for, congratulate on, succeed in, decide to, depend on. Very good. Right. Now let's use them in sentences. I'd like to thank everyone blank coming this evening. Thank you. I'd like to thank everyone blank coming this evening. මම කැමති ස්තුති කරන්න හැමෝටම මේ හවසට පැමිණීම ගැන. හරි. දැන් මෙතන මම blank එක කියන්නේ නැහැ. ඔයාලට chance එක දෙනවා. I congratulated them blank winning the match. I congratulated. මොකද්ද congratulate එක යන preposition එක. Finally I succeeded blank passing my driving test. Succeed කියන්නේ සාර්ථක කරගන්නවා. Right? අන්තිමේදී මම driving test එක pass වෙලා ඒක සාර්ථක කරගත්තා. එහෙනම් succeed එක කියන්නේ මොකද්ද? In the end we decide blank go to the theatre. අවසානයේ අපි තීරණය කළා theatre එකට යන්න. He depended blank his writing for his income. Depend කියනවා දන්නවා අපි යමක් මත රඳා පවතින. යමක් මත දෙයක් ගොඩනගනවා. රඳා පවතින අදහස. සිංහලට හරියොත් එහෙම. හරි අපි දැන් බලමු. I'd like to thank everyone for coming this evening. Thank එක අපි for යනවා කියලා collocate වෙනවා කියලා කලින් කතා කරා. I congratulated them on නේද? On winning the match. Finally I succeeded in passing my driving test. In the end we decided to go to the theatre. අවසාන අපි තීරණය කරා theatre එකට යන්න. He depended on his writing for his income. Right. අපි බලමු නේද? හරි. ඔන්න දැන් ඔබට පුළුවන් බලන්න. මේ ටික කියවලා බලන්න. දැන් ස්ක්‍රීන් එක දකිනකොට ඔබට පුළුවන් කියවලා බලන්න. ලියපු උත්තර හිතපු උත්තර හරිද කියලා. ඔබට යම් අවබෝධයක් එතකොට ලබා ගන්න පුළුවන්. දැන් මේ පාඩම පුරාම දැන් අපිට මතක් කරන දෙයක් තමයි මේ පැටර්න්ස් අපිට විභාගයට ලියන්න විශේෂයෙන්ම පැරග්‍රාෆ් එකක් ෆිල් කරගන්න අපිට මේ බ්ලැන්ක් ෆිල් කරන්න මේක අවශ්‍ය වෙනවා. මේ පාඩම් කොටස අවශ්‍ය වෙනවා. දැන් ඔබට මේ පිළිබඳ හොඳටම අවබෝධය ලබා ගන්න පුළුවන් ඔබ ඉගෙන ගත්ත කොටස් ඔබේ රීඩින් බුක් එකත් එක්ක ඔබට පුළුවන් කම්පෙයාර් කරලා බලන්න. කොයි වගේ තැන්වලද ඔබට verb එකක් එක්ක noun එකක් හම්බ වෙන්නේ. adjective එකක් එක්ක preposition එකක් හම්බ වෙන්නේ කොයි වගේ තැන්වලද කියලා ඔබට පුළුවන් note කරගන්න. එතකොට අර අපි සමහරක් දේවල් තියෙනවානේ self study වලින් ඉගෙන ගන්න පුළුවන් වෙනවනේ නේද? ඒක තමයි අපිට සමහරක් කරලා හොඳටම දේවල් මතක හිටින්න උපකාරී වෙන ඉගෙනීම් ක්‍රමයක්. ඉතින් එහෙමත් කරලා ඔබ උත්සාහ කරන්න මේ ඉගෙන ගන්න කරුණු කාරණා වැඩි මතක තියාගන්න. ඒ වගේම තව පුංචි දෙයක් මතක් කරනවා ඔබට හැකියාව තියෙන අපේ සියලුම වැඩසටහන් ජාතික රූපවාහිනී ජාතික පාසල අපේ YouTube channel එකට ගිහලා නරඹන්න හැකියාව තියෙනවා. ඒ වගේම නංගි මල්ලි ඔබට දැන් විභාගයට බොහොම කෙටි කාලයක් තියෙන. මේ කෙටි කාලය තුළදී ඔබට යම් කිසි ගැටලුවක් එනවා නම් ඔබට පුළුවන් මේ පාඩම් වලට අදාළව අපිට live comment කරන්න. අපි උපරිම අවස්ථාවලදී ඒ වෙනුවෙන් අවස්ථාව ලබා දෙන්න උත්සාහ කරන ඔබේ ගැටලු වලට විසඳුම් ලබා දෙන්න උත්සාහ කරන ඒ වගේම අපි මතක් කරනවා අපි මේ තාක් දුර 2023 වර්ෂය වෙනුවෙන් සිදු කරපු ජාතික රූපවාහිනී ජාතික පාසල වැඩසටහන් මාලාවේ සියලුම වැඩසටහන් අපේ YouTube channel එකට ඇතුළත් කරලා තියෙනවා. ඔබට හැකියාව තියෙනවා ජාතික රූපවාහිනී ජාතික පාසල YouTube නාලිකාවට ගිහලා මේ සියලු වැඩසටහන් බලන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න කියලාත් අපි බොහොම ආදරෙන් මතක් කරනවා. එහෙනම් යම් පාඩම ඉතුරු කොටස බලන්න. Hari. I'd like to thank everyone for coming this evening. Number 2, I congratulated them on winning the match. Finally, I succeeded in passing my driving test. In the end, we decided to go to the theatre. He depended on his writing for his income. So, we discussed 5 verbs that collocate with certain adjectives. Right. Let's take another set of verbs. අපි තවත් verbs ටිකක් ගමු. දැන් මෙතන අපි කලින් ගත්තේ adjectives. ඒතර ඔයාලා මම කිව්වා adjectives යන්නේ be verb එක කියලා. මෙතන අපි ගන්නෙ verbs. ඒතර මේවට be verb දාන්නේ නැහැ. මොකද ඒවා verbs වෙන නිසා. Right. එහෙනම් belong, apologize, agree, prevent, recover. එහෙනම් belong එක යන්නේ මොකද්ද? belong to. apologize මේ වචන වල mean එකත් පොඩ්ඩක් මතක් කරගන්න. ඔව් meaning එකත් මතක් කරගන්න. ඔව් apologize belong කියන්නේ අයිති වෙනවා. belong. දැන් අපිට belong එක to යනවා. This country belongs to you. This country belongs to us. මතකයි සින්දුවකුත් තිබ්බා this land belongs to you. This land belongs to me. This land belongs to all of us to live in harmony. ලස්සන ඉස්සර ජාතික රූපවාහිනී අපි චූටි කාලේ මේක නිතර යන සින්දුවක්. පරණ ගායක පරණ කියන හොඳ නෑ. අපි ආස කරන ගායක ගායිකාව ගොඩාක් එක්ක සිංහල, ඉංග්‍රීසි, තමිල් ගොඩාක් එක්ක එකතු වෙලා ලෝවේ සමා ගීතේ වගේ මේ සින්දුවත් ඉස්සරනවා this land belongs to you, this land belongs to me. දැන් ඒක grade 5 people's book එකටත් ඇතුළත් කරලා තියෙනවා.
right? Apologize කියන අපි excuse කරනවා. sorry කියනවා. සමාව වෙනවා. apologize. අය වගු ළමයින්ට හිතන්න. agree. agree එක මොකක්ද යන්නේ? එකඟ වෙනවා. prevent. ඔතන prevent කියන්නේ යමකින් වළකිනවා. prevent. recover. අපි යම් කිසි දෙයක් නැවත යථා තත්ත්වයටපත් වෙනවා නම් damage වෙලා තුවාල ලැබලා අපි recover වෙනවා. සුවපත් වෙනවා. හරි. අපි බලමු. belong to, apologize for, agree with, prevent from, recover from. දැන් අපි collocations මම මුලදීම කිව්වා මේවා these words are occurring together at the same time there are some other words. තවත් prepositions තියෙනවා මේවත් එක්ක යන. උදාහරණයක් agree to දාන අවස්ථාවක් තියෙනවා. හිතන්න එපා මේක හැම වෙලේම මේකමයි කියලා. ඒකම මුලින්ම කිව්වේ. මේවා එක එක patterns මේවා අපිට useful වෙනවා. ඒ වගේම තවත් ඒවා තමයි that is for you to self study. So that is for you to do a research on. තනියෙන් හොයලා බලන්න. Right. We'll use these verbs in sentences like this. Number 1, we apologize blank any inconvenience caused. So I'm leaving the blank for you to think and feel. Second one, we apologize අපි සමාව ඉල්ලනවා any inconvenience caused. Inconvenience වල දක්වන මේක නිතර පාරවල එහෙම ගහලා තිනවා. සිදු අපහසුතාවය ගැන අපි සමාව ඉල්ලනවා. කනගාටු ප්‍රකාශ කරනවා. Number 2, the house had belonged ගෙදර අයිති වෙලා තිබ්බේ her family for 3 or 4 generations. පරම්පරා 3ක් 4ක් යනකම් ගෙදර අයිති වෙලා තිබුණේ ඇගේ family නම් belong එක වල දාන්නේ මොකද්ද කියලා අපි කලින් කතා කරා. I see your point but I'm not sure I agree blank you. මම ඔයාගේ point එක දකිනවා හැබැයි මට තේරෙනවා ඔයාගේ කාරණය හැබැයි මට sure නෑ මම ඔයත් එක්ක agree ද කියලා මට කියන්න අමාරුයි agree ද නැද්ද කියලා. මොකද්ද agree එක කියන්නේ? with. Oh, agree with. හරි. Number 4, the police tried to prevent him blank leaving. පොලිසිය උත්සාහ කළා prevent වළක්වන්න ඔහුව leaving කියන්නේ මොකද්ද? ඔව් එකෙන් ගැලවෙන එක. එහෙම නැත්නම් ඕකෙන් පිටත් වෙලා යන එක. ඉතින් යන එක වළක්වන්න උත්සාහ කරා. It took him a long time ලොකු වෙලාවක් ඔහුට ගත වුණා to recover blank his injury. ඔහුගේ තුවාල වලින් injury එකකින් recover වෙන්න. ඒ කියන්නේ සුවපත් වෙන අපු යථාර්ථයටපත් වෙන්න ලොකු කාලයක් ගියා. Hope you have already decided which prepositions go to the blanks. දැන් අපි බලමු මේ. We apologize for an inconvenience caused. The house had belonged to her family for 3 or 4 generations. I see your point, but I'm not sure I agree with you. The police tried to prevent him from leaving. It took him a long time to recover from his injury. නම් පැහැදිලි apologize for, belong to, agree with, prevent somebody from, prevent him from leaving, then recover from. Right. Hope that is clear to you. So I'm going to quickly remind you the patterns of collocations we discussed 9 we used in this lesson. Verb plus noun අපි මම කතා කරන example මම දෙකයි ගත්තේ patterns. Verb plus noun දන්නවා, adjective plus noun දන්නවලා. Noun plus noun අපි කලින් කතා කරා. ඊට පස්සේ verb plus adjective plus noun, verb plus adverb, adverb plus verb, adverb plus adjective, verb plus preposition plus noun. මම මේක තමයි ගොඩක් මම කතා verb plus preposition ඒ වගේම adjective plus preposition. මම ගත්තේ මේ 8 and 9 ගොඩක්. මෙතන example කතා කරන්නේ. Right. Now we have a question. So at the very beginning Menaka told you that that this knowledge will be helpful when you come to this sort of questions. මේ knowledge එක ඔයාලට උදව් වෙනවා මේ වගේ ප්‍රශ්න වලට එනකොට. දැන් ඔන්න අපි අර patterns නාමය මතක් කරගෙන ඉස්සරහට යමු. Fill in the blanks with the words given in the box. Right. Let's read the words first. Shelter, collected, brave, crawled, strength, kingdom, large, ancient, might, ceiling, depressed, his, successfully, trying, face, climb. Right. Okay, we'll read the text. Vikram was a blank king. මේ බලන්න. දැන් ඔන්න blank එකක් තියෙනවා king තියෙනවා. මේක noun එකක්. ඔයාලට මතක ඇති. noun plus adjective නෙමෙයි තිබුණේ adjective plus noun. දැන් බලන්න blank එක තියෙනවා king මේ. ඊට පස්සේ අපි කිව්වා be verb plus adjective. එහෙනම් මෙතන එන්නේ මොකද්ද? be verb එකක් තියෙනවා am is අවල past tense එක was. එහෙනම් මෙතන එන්න ඕන adjective එකක්. දැන් මෙතන බලන්න adjectives ටික. දැන් තේරුම ගත්තත් ඔයාලට පුළුවන් patterns collocation ගත්තත් ඔයාලට පුළුවන් අපි මේ එක එක විදිහට ඔයාලට support කරනවා. මෙන්න වික්‍රම් කියන නමක් ඔයාලට ඕනම් king වලගම්බා කියන්නත් පුළුවන්. was a blank king. මොන වගේ king කෙනෙක්ද? මේ set එකේ මොනවද adjectives මේ බලන්න. brave කියන adjective එකක්. ඊට අමතරව large adjective එකක්, ancient adjective එකක්.
ඊට අමතරව depressed ඕන නම් ගන්න පුළුවන් adjective එකක් විදිහට. දැන් අපිට හතරක් හම්බුණා. brave, large, ancient, depressed. අපිට එක්ක brave king කියන්න පුළුවන්, large king කෙනෙක් කියන්න බෑ. ගැලපෙන්නේ නැහැ. ancient කියන්න පුළුවන්. වරදක් දෙපළ නැහැ. ගැලපෙනවා නේද? brave කෙනෙක්. brave කියන එක දා ගැලපෙනවා. ඉස්සරහට යනකොට තේරෙනවා මේ Vikram was a brave king. Once he had to fight against a blank army. With just a few soldiers, he was defeated. He had to fight against a හිස්තනක් තියෙනවා army. army එකක් එක්ක සටන් කරන්න වුණා. හැබැයි යාට හිටියේ a few soldiers. soldiers ලා කීප දෙනෙක්. එහෙනම් to fight against a blank army. ආයෙත් බලන්න. army noun එකක් තියෙනවා. එහෙනම් noun එකක් විස්තර කරන්නේ මොකකින්ද? adjective plus noun. අපි අර collocation කතා කරා. adjective plus noun. දැන් මොන ආමිද? කලින් අපි දැම්මා brave king කියලා මොන ආමිද? මෙතන බලපුවම කිව්වා කි brave අපි already use කරා. large ද ancient ද depressed ද මොකක්ද එහෙනම්? පැහැදිලි වාරට ලොකු ආමි එකක්. එහෙනම් large army with just a few soldiers he was then what happened? He was defeated. ඔහු පරාජයටපත් වුණා. ඇයි he had only a few soldiers. He had to run for his life. ජීවිතය වෙනුවෙන් ඔහුට දුවන්න පලා යන්න සිද්ධ වුණා. Vikram took ඉතුරු ටික අපි එහා පැත්තේ ස්ලයිඩ් එකට ගමු. Vikram took blank in a forest cave. Vikram took blank on a took verb එකක් blank in a forest cave. මතකද verb plus noun අපි කිව්වේ. verb plus noun. Vikram took මොකද්ද? මොකද්ද මේකේ nouns ටික බලන්න. shelter noun එකක්. ඊට අමතරව collected brave nouns නෙමෙයි, crawled nouns නෙමෙයි. strength කියන noun එක. එහෙනම් shelter noun, strength noun, kingdom noun, තව මොනවද තියෙන nouns? ඔව් might ගන්න පුළුවන්, power කියන අදහස, ceiling ගන්න පුළුවන්, ceiling උඩ තියෙනවා වහලේ, ceiling. ඔව් අපිට මෙන්න nouns ටික. අපි face මෙතන අපි verb එකක් විදිහට ගමු. එහෙනම් මොකද්ද මේ ගන්න? Vikram took blank in a forest cave. cave එක මොකද්ද එයා ගන්නෙ? රැකවරණ. එහෙනම් අපි දන්නවා shelter. Vikram took shelter in a forest cave. දැන් බලන්න collocation lesson එක, collocation knowledge එක help කරන ඔයාලට meaning එක, word එක සොයාගන්න. meaning එක නෙවෙයි sorry, word එක හොයාගන්න. He was very blank. He was very මේ be verb එක යන්නේ මොකද්ද? adjective එකක් කියලා. මම කලින් මත he was very මොකද්ද? දැන් යුද්ධෙත් පරාජය වෙලා කැලේකට ගිහිල්ලා මෙයා කොහෙද ඉන්නේ? cave එක. right? එහෙනම් මෙයා he was very happy ද? මොකද්ද මේක adjective? he was very depressed. Oh, depressed. He was very depressed. His courage had left him. දැන් මෙයා depressed වුණා. ඒ වගේ මොකද උනේ? මෙයාගේ courage එක මෙයාව දාලා ගියා. ඒ කියන්නේ තමන්ගේ ධෛර්යය තමන්ට නැති වුණා. He was blankly gazing at the. He was blankly his විදියට blankly gazing මේ adverb verb. adverb verb. blankly gazing his බැල්මකින් බලාගෙන හිටියා at the කොහෙද? of the cave. cave එකේ මොකද? දොර දිහාද බලාගෙන හිටියේ his බැල්මකින්. මේ at the ඔයා දන්නවා the එක අපි පාවිච්චි කරන noun එකක්. මේ gazing verb ඊට පස්සේ එන්න ඕන noun එකක්. verb එකක් ඊට පස්සේ noun එකක්. මොකද්ද මේකේ noun එක? cave එකේ කොහෙද බලාගෙන හිටියේ? ceiling. ceiling. very good. right? blankly gazing at the ceiling of the cave. An interesting scene captured his attention. ඔහුගේ අවධානය හසු වුණා interesting scene එක. අපි බලමු මොකක්ද කියලා. A small spider was blank to weave a web across the cave ceiling. A small spider was මේ subject noun තියෙන small spider. දැන් මෙතන මේ adjective noun. ඔයාලට king එක ඕන නම් analyze කරන්න පුළුවන්. අපි එච්චර යන්න ඕනේ නැහැ. A small spider ඊට පස්සේ be verb එකක් තියෙනවා. හැබැයි මෙතන adjective එකක් මේ මොකද්ද? මේ verb එක නෑ. එහෙනම් මොකද්ද? ඔයා දන්නවා grammar වල past continuous නේ? past continuous වල present continuous නම් am is verb ing, past continuous වල was verb එක ing. ඔන්න grammar knowledge එක ඕන. එහෙනම් මොකද්ද verb ing? trying. yeah, trying. You know, a small spider was crying. trying. ඔන්න මට වැරදුනා. A small spider was trying තියනවා නේද මෙතන? yes, small spider was trying to weave a web. එයා වියනවා web එකක්, දැලක් across the cave ceiling එක හරහා. as the spider blank as a spider noun තියෙනවා. මොකද්ද missing? verb එක නැහැ. subject තියෙනවා, verb නැහැ. as the spider blank up අපි දැන් තේරුම ගන්න ඉස්සරහට යමු verb list එක කියවන්න කලින්.
a thread of the web broke. ඔයා දන්නවා web එකේ මකුළු දැලේ තියෙනවා thread. ඒකට අපි strands කියලා කියනවා. thread අර එක එක lines නේ. As the spider blank up, a thread of the web broke. මේ web එකේ එක thread එකක්, එක strand එකක් කැඩුනා. And the spider fell down. spider බිමටම වැටුණා. එහෙනම් මෙතන මොකක්ද අපි ගන්න verb එක? As the spider මොකක් කරන්න ගිහිල්ලාද thread එකක් කැඩුනේ? මොකක්ද verb එක? ඔව්. ගන්න බලන්න අපිට crawl තියෙනවා. ඊට අමතරව face කියන verb එක ගන්න පුළුවන්. climb කියන verb එක ගන්න පුළුවන්. මම ආයෙත් මතක් කරනවා. crawl කරනවා මෙම දිගෑදෙනවා නැත්නම් අපි බඩ ගාගෙනවා crawl ඊට පස්සේ face මූණ දෙනවා climb. මොකක්ද අපි දාන්නේ? අපි දාමු දැනට crawl කියලා. As the spider crawled up. ඇයි මම මේ crawl past tense තියෙන්නේ? මේක ඉස්සර සිද්ධ වෙච්ච දෙයක්. past tense. As the spider crawled up. මෙහෙම බඩ ගාගෙන යනකොට a thread of the web broke and the spider fell down. එක thread එකක් කැඩිලා spider බිමට වැටුණා. But the spider did not give up. spider අතහැරියේ නැහැ. He tried to මේ ඔහු උත්සාහ කරා tried verb preposition අපිට ආයෙ verb එකක් දාන්න පුළුවන්. He tried to මොකද කරේ? again and again. thread එකක් කැඩෙනකොට බිමට වැටුණා ආයෙත් මොකද කරන්නේ? scroll වෙලා ඒක හදන he tried to what? He tried to climb කරන නගිනවා. He tried to climb again and again. ඒක හොයාගන්න පුළුවන් මේ ඔයාලා දන්නවා to වලට පස්සේ අපි verb දාන්නේ base infinitive මේ ing ed මුකුත් දාන්නේ නැහැ climb. අතින් අපි scroll දැම්මේ අයියේ මෙතන මේ as the spider subject තියෙනවා verb එක past tense scroll. ඔගේ පොඩි techniques grammar පාවිච්චි කරන්න මේ වගේ එකක් fill කරනකොට. Right, we have got some other blanks. Finally අවසානයේ the spider climbed up and completed the web. උඩටම ගිහිල්ලා web එක අවසන් කරා. web එක කොහොමද complete කරන්නේ? completed the web. how? කොහොමද? එහෙනම් ඔන්න අපිට ඕන completed සම්පූර්ණ කරා how? එහෙනම් verb එකක් විස්තර කරන්නේ complete කියන verb එක අපි විස්තර කරනවා adverb එකකින් ක්‍රියා විශේෂණ. එහෙනම් and completed the web කොහොමද? මෙතන ක්‍රියා විශේෂණය මොකද්ද? ඔයාලා මේකට දන්නවා ක්‍රියා විශේෂණ ly වලින් අවසන් වෙනවා. successfully. completed the web successfully. Vikram began to think. හිතන්න පටන් ගත්තා. if a small spider can පුංචි ස්පයිඩර් කෙනෙකුට පුළුවන් නම් ඔයා දන්නවා can එක අපි පාවිච්චි කරන්නේ මොකද්ද? අපි can book කියනවද? නෑ. can rice නෑ. අපි can එක noun නෑ. can එක verb එක. හැම වෙලේම can go, can start, can speak, right? එහෙනම් can එක verb එකක් ඕන මේ. if a small spider can blank failure අපි failure වලට අසාර්ථක වීම වලට මොකද කරන්නේ? මුහුණ දෙන්න ඕන. face. එහෙනම් verb එක face. face කියන්නේ මුහුණ නෙවෙයි මෙතන අපි ඒකේ action එක ගන්නවා. face failure so bravely. එච්චර නිර්භීතට පුළුවන් නම් why should I give up? ඇයි මං give up කරන්නේ? ඇයි මං අතහරින්නේ? I will try with all. එහෙනම් පැහැදිලි මේ try with verb එකක් preposition එකක් ඊට අපි දාමු noun එකක් I will try with. මම උත්සාහ කරනවා මොකකින්ද? මොකක් සමගද? blank මම එක පොඩක් තියනවා. till I win දිනනකම්ම මම උත්සාහ කරනවා මොකකින්ද? බලමු. This thought මේ අදහස මේ සිතවිල්ල gave blank to the defeated king. පරාජය වෙච්ච කින්ට මොකක්ද දෙන්නේ? gave ශක්තියක් දෙන්නේ. නම් මෙතන අපි දානවා strength. තව noun කිහිපයක් ඉතුරු. මොකක්ද ඒක? අපි මෙතන දාමු I will try with all might. might කියන්නේ power. right. අපි අවසන් කරමු. Vikram got out of the jungle. කැලෙන් එළියට ආවා and blank his brave soldiers. මොකද කරේ යාමේ? jungle and got out of එළියට ආවිලා මොකද කරේ? එකතු කරනවා. collected his brave soldiers. නේ? soldiers ඔක්කොම එකතු කරා. he fought against the large army. large army එකට රෙහිව fought කරා. he was defeated again. හැබැයි ආයෙත් පරාජය වුණා. but now he would not give up. දැන් අතාරින්නේ නැහැ. give up what? කාගේ fight එකද? his fight. he fought against the large army again and again and finally regained his ලබාගත්ත මොකක්ද? යාගේ kingdom එක. he had learned a lesson from the spider. you can see the answers like this. right? okay. දැන් මේ විදිහට අද අපි මේ පාඩම ගැන සාකච්ඡා කරා වගේම අපිට මේ පොඩ YouTube එකෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා
හිරුෂ අහලා තියෙනවා මේව පාඩම් කරන්න ඕනද සර් කියලා. නෑ මේව පාඩම් කරන්නම අවශ්‍ය නෑ මේව භාවිතා කරන්න කියලා මම කියන්න කැමතියි. භාවිතා කරන්නම් පොඩ්ඩක් පාඩම් කරන්නත් ඕන වෙනවා. ඒ කියන්නේ කටපාඩම් කරන්න අවශ්‍ය නෑ. නිතර භාවිතා කරන්න. නිතර භාවිතා. Now you can see this and you can easily Google. ටක් ගාලා Google එක type කරන you will have a list of collocations. Easy. හරි. ඔන්න අද අපි කොලොකේෂන් කියන පාඩම තමයි සාකච්ඡා කරේ. මේ පාඩම ඔබට විශේෂයෙන්ම පාඩම් කොටසක් විදියට ගත්තාම සමස්ත ප්‍රශ්න පත්‍රයේටම පිළිතුරු ලියන්න, ඒ වගේම ප්‍රශ්න පිළිබඳ අවබෝධ කරගන්න ඔබට අනිවාර්යෙන් උපකාරී වෙන පාඩම් කොටසක් තමයි අපි සාකච්ඡා කරේ. ඉතින් අද මේ පාඩම ඔබත් එක්ක සාකච්ඡා කරන අපිත් එක්ක සම්බන්ධ වුණා කොළඹ අශෝක විද්‍යාලයේ රංගන ප්‍රේමනාත් සර්. Thank you very much. අපි තවත් දවසක හම්බ වෙමු. අපි ඒ වගේම ඔබට මතක් කරනවා මේ සියලු වැඩසටහන් අපි ජාතික රූපවාහිනී ජාතික පාසල අපේ YouTube channel එකට ඇතුළත් කරලා තින්න ඔබට හැකියාව තියෙනවා සියලුම වැඩසටහන් අරබන්න. අද පාඩමත් පුළුවන් නම් තව පාරක් බලන්න. එතකොට ඔබට අපහැදිලි තැනක් තියෙනවා නම් ඒත් අපහැදිලි තැන තව ටිකක් ක්ලියර් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මොන හරි ගැටලුවක් આવොත් අපේ ලබන සතියේ පාඩම අපි සාකච්ඡා කරනකොට ඔබට පුළුවන් අපිට කමෙන්ට් එකක් දෙන්න. මෙන්න මේ තැන අපහැදිලි අපිට ටිකක් පැහැදිලි කරන්න කියලා. අපි පුළුවන් විදියට ජාතික පාසල තුල ඔබ වෙනුවෙන් කාල වේලාව වෙන් කරන්න පොරොන්දු වෙනවා. ඉතින් අංගේ මලේ අපි අදට සමුගන්නවා. අපේ ලබන සතියේත් මොන ගැහමු ඉංග්‍රීසි විෂය පාඩම පිළිබඳව අලුත් පාඩමක් සාකච්ඡා කරන්න. අපි ඔබට ඉගෙනීමේ කටයුතු සාර්ථක කරන්න මේ ලැබෙන කාලය උපරිමව යොදවන්න කියලා නැවතත් මතක් කරමින් අදට සමුගන්නවා. අයිබෝවන්.